ආයිබුවන් කියලා සාදරයෙන් පිළිගන්නවා. අදත් මගේ වීඩියෝ channel එකට ආපු ඔයාව මම අද කතා කරන්න යන්නේ ෆෝන් එකේ රින්ගින් ටෝන් එක පිළිබඳව. ඉතින් ෆෝන් එකේ තියෙන රින්ගින් ටෝන් එක කියන්නේ අපේ ෆෝන් එකට යම්කිසි කෙනෙක් කෝල් එකක් ගන්නකොට අපට ඒක දැනගන්න තියෙන සිග්නල් එක. අපට ඒක දැනගන්න ලැබෙන සංඥාවට තමයි රින්ගින් ටෝන් එක. ඉතින් මේක මෙලෝඩි විදියට තිබුණා, එක එක රින්ගින් ටෝන් ශබ්ද ඇතුළත් කරලා එක එක ඒ විදියට තිබුණා. ඊට පස්සේ ෆොටෝ එකකුයි සද්දයයි දාලා ඇතුළත් කරගන්න තිබුණා. දැන් තියෙන අලුත්ම ක්‍රමය තමයි වීඩියෝ එකක් ඩිස්ප්ලේ වෙනවා කෝල් එකක් එනකොට. ඉතින් ඒකට Wing Video Ringtone කියලා software එකක් තියෙනවා. මේක Play Store එකට ගිහිල්ලා අපිට pre download කරගන්න පුළුවන්. මේක download කරගෙන install කරගෙන open කරාට පස්සේ මේ software එක ඇතුලේ ගොඩක් ලස්සන video chips තියෙනවා. ඉතින් මේ video clip එකක් අපිට පුළුවන් ඕන නම් select කරන්න. එහෙම නැත්නම් අපිට පුළුවන් අපිටම අපි හදාගත්ත අපිට කැමති වීඩියෝ ක්ලිප් එකක් මේකට ඇතුල් කරගන්න. ඉතින් මේක කොමන් විදිහට, ඒ කියන්නේ හැම කෝල් එකකටම එක වීඩියෝ එකක් ඩිස්ප්ලේ වෙන්න හදන්නත් පුළුවන්. ඊට අමතරව මේක විශේෂත්වයක් තියෙන වෙන වෙන නම්බර්ස් වලට වෙන වෙනම වීඩියෝ අපට පුළුවන් මේක සිලෙක්ට් කරගන්න. ඉතින් නම්බර් 10ක් තිබුණොත් වෙන වෙනම වීඩියෝ ක්ලිප් 10ක් අපට පුළුවන් මේ ෆෝන් එකට ඇතුල් කරගන්න මේ software එකෙන්. එතකොට ඒක අපි හදන එකක් වෙන්නත් පුළුවන්, මේ software එකේ තියෙන එකක් වෙන්නත් පුළුවන්. නමුත් අපි ඒ නම්බරෙන් අපේ ෆෝන් එකට කෝල් එකක් එනකොට වීඩියෝ එකයි ඔඩියෝ එකයි, ඒ කියන්නේ සද්දෙයි අපේ විෂුවල් එකයි දෙකම පේනවා. ඉතින් මේක කෝල් එක එනකොට තමයි මේක ඩිස්ප්ලේ වෙන්නේ. එතකොට අනිත් කෝල් එක එනකොට අපිට අනිත් වීඩියෝ එක තමයි ඩිස්ප්ලේ වෙන්නේ. ඉතින් මේක හරි ලස්සනයි. ෆෝන් එකට ඉන්ස්ටෝල් කරලා දාගෙන බලන්න. මේක ගොඩක් ෆෝන් එකට ලොකු දැකුම් කළු ගතියක් දෙනවා. ඒ වගේම මේක අලුත් දෙයක්, හරි ලස්සනයි. මම කියන්නේ Play Store එකේ ගිහිල්ලා මේක ඩවුන්ලෝඩ් කරගෙන ඉතින් මේ වගේ අලුත් software අත්හදා බලන්න ෆෝන් එකට දාගන්න. මේකේ තව තියෙන එක විශේෂත්වයක් තමයි මේකේ normal call එකටත් මේක වැඩ කරනවා. ඒ වගේම Messenger internet call එකටත් මේක වැඩ කරනවා. එතකොට අපි අපේ contact list එකේ තියෙන number වලට අපට අවශ්‍ය වීඩියෝ එක select කරාට පස්සේ එයා call එක ගන්නකොට ඒ නම්බරෙන් අපට call එක එනකොට display වෙන්නේ මේ අපි select කරපු වීඩියෝ එක තමයි. එහෙනම් ඉතින් මේ software එක download කරලා test කරලා බලලා check කරලා බලලා ඔයගොල්ලෝ හොඳ නරක ලියන්න. වෙන මීට වඩා වෙන advance ඒවා තියෙනවා නම් ඒ ටිකත් අපිට ලියන්න. එහෙනම් මගේ වීඩියෝ එක බලන්න ආපු අදට ඔයාට බොහොම ස්තුතියි.